මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Samsung Galaxy M23 5G smartphone එක. මේ ෆෝන් එක mid range price එකට ගන්න පුළුවන්කම තියෙන device එකක්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ price එකත් එක්ක performance කොහොමද කියන එක ගැන ඔයාලට idea ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ෆෝන් එක ගන්න idea එකක් තියෙන කෙනෙක් නම් ඉතින් ඔයාලට මේ ෆෝන් එක කොහොමද මිලදී ගන්න කියන එක ගැන ඉතින් ඔයාලට මම වීඩියෝ එකේදී දැනුවත් කරන්නම්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ බිස්නස් එක දැනුවත් කරන විස්තරේ කියව ගන්න ඔයාලට වැදගත් නම්. ඉතින් අපි බලමු මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක ගැන. ඉතින් ඔයාලට ප්‍රයිස් එකත් එක්ක වටිනව නැද්ද කියන ගැනත් idea ගන්න පුළුවන්. මේ YouTube channel එක අලුත් කෙනෙක් නම් විසාම් YouTube channel එක subscribe කරන්න. ඉතින් මුලින්ම ෆෝන් එකේ design එක සහ body material ගැන කතා කරොත් ඉතින් ඔයාලට glass front එකක් සහිත back design එකක් සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට triple camera option එකක් ඉතින් normal විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. flash light එක සහිතව ඉතින් ඔයාලට bump එකක් සහිතව තමයි camera setup එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් back side එක ගැන ලොකුවට වර්ණනා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට ගොඩක් දුරට protection එකක් ඉතින් අපිට සාමාන්‍ය විදිහට මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම කියාවක් නැහැ. back side එකත් එහෙම තමයි. display එකත් අපිට ඒ විදිහටම තමයි. protection එකක් සාමාන්‍ය විදිහට ඔයාලට ගන්න පුළුවන්කම කියාවක් නැහැ. ඒ වගේම තමයි ඔයාලට ෆෝන් එකේ gram මතින් ගත්තොත් gram 198ක වගේ යුක්ත බරකින් තමයි device එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ frame එකේ thickness අගය ඔයාලට 8.4ක mm thickness අගයක් device එකෙන් ගන්න පුළුවන් frame එකේදී. ඉතින් ඔයාලට plastic frame එකක් සහ plastic back design එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ දකුණු පැත්තේ frame එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට power button එක සහ volume up down button දෙක බලා ගන්න පුළුවන්. ඉතින් power button එකේම තමයි ඉතින් fingerprint sensor එක එහෙම නැත්නම් side mount fingerprint sensor එකක් තමයි device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් වම් පැත්තේ frame එකේ ඔයාලට SIM tray එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් SIM tray ගැන කතා කරොත් ඔයාලට dual SIM slot එකක් තමයි device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. Nano-SIM විදිහට ඔයාලට SD card එකක් සහිතව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් SD card එක ගැන කතා කරොත් ඔයාලට 1 TB දක්වා ඉතින් ඔයාලට max out SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්. ෆෝන් එකේ උඩ side එක noise cancellation microphone එක සහ යට side එක ගැන කතා කරොත් 3.5 mm headphone jack එක සහ main microphone එක type C port එක සහ ඉතින් ඔයාලට speaker එක බලා ගන්න පුළුවන්. Dolby version එක සහිත ඉතින් ඔයාලට speaker sound system එක ගන්න පුළුවන්කම තියෙනවා. design එක සහ body material එක ගැන ඉතින් අපිට ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. ඉතින් අපිට සාමාන්‍ය device එකක් විදිහට තමයි මේ ෆෝන් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ device එකේ තියෙන display පැත්තට ගියොත් ඉතින් ඔයාලට Infinity V වගේ cutout එකෙන් තමයි ඉතින් අපිට display එක බලා ගන්න පුළුවන්කම තියෙන selfie camera launch එක විදිහට. ඉතින් ෆෝන් එකේ display එක විතර ඔයාලට අඟල් 6.6ක සාමාන්‍ය ලොකු display එකක් තමයි device එකෙන් අපිට ගන්න පුළුවන්කම තියෙන. ඉතින් අඟල් 6.6ක TFT display එකක් තමයි ඉතින් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන. එහෙම නැත්නම් HD TFT LCD display එකක් ඉතින් මේ ෆෝන් එකේ ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ device එකේ ඉන්නේ mid range price එකට. mid range price එකත් එක්ක සාපේක්ෂව අපිට super AMOLED display එකක්වත් තිබ්බනම් ගොඩක්ම දුරට හොඳයි. ඉතින් Samsung ලයි ගොඩක්ම mid range price එකට ගන්න පුළුවන්කම තියෙනවා super AMOLED display. ඉතින් super AMOLED කියන්නේ ඉතින් TFT එකට වඩා ගොඩක්ම දුරට හොඳ display එකක්. ඉතින් මේ device එකේ වාට ගන්න පුළුවන්කම තියෙන්නේ TFT display එකක් සාමාන්‍ය quality එකෙන් අඩු වගේ display එකක් තමයි device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. නමුත් ඔයාලට හොඳ refresh rate එකක් ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් 120 Hz refresh rate එකක් ඉතින් මේ device එකෙන් ඔයාලට game play කරන්න එහෙම හොඳම refresh rate එකක් විදිහට recommend කරගන්න පුළුවන්. සාමාන්‍ය විදිහට brightness එකක් device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. 182.3ක screen resolution එකක් සහ ෆෝන් එකේ display එකේ resolution ගැන කතා කරොත් ඔයාලට 1080 2408ක pixel ලගයක් device එකේ display එකේ resolution වලින් ඔයාලට ගන්න පුළුවන්. සහ ඒ වගේම තමයි asphalt ratio එක විදිහට ඔයාලට 20.9ක ratio එකක් සහ 400ක ppi density එකක් සහිතව ඉතින් ඔයාලට display එකෙන් ගන්න පුළුවන්. ඉතින් ෆෝන් එකේ display එක ගැන ඉතින් ලොකුවට හොඳයි කියන්න දෙයක්වත් නැහැ. ඉතින් නමුත් ඔයාලට හොඳ refresh rate එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් 120 Hz refresh rate එකක් විදියට ඉතින් මේ ෆෝන් එකේ super AMOLED display එකක් නැත්නම් AMOLED color display එකක් ආවම ඉතින් ඔයාලට හොඳ අගයක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් TFT display එකක් තමයි ඉතින් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ ෆෝන් එකට අදාළ colors 3කින් යුක්තව ඉතින් ඔයාලට මිලදී ගන්න පුළුවන්.
මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක් නම් ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම මේ බිස්නස් එක දැනුවත් කරන විස්තරය කියව ගන්න. ඉතින් ඔයාලට contact number එක contact කරගෙන කොහොමද ෆෝන් එක මිලදී ගන්න සහ සේවා ස්ථානයක් කොහොමද දැනුවත් වෙන්නේ කියන එක ගැන ඉතින් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ තියෙන hardware ඉතින් Samsung Galaxy M23 5G smartphone එක. ඉතින් මේ device එකේ hardware ගැන කතා කරොත් ඉතින් ඔයාලට Android 12 ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව අනුව version එක change වෙලා තියෙන්න පුළුවන්. සහ ඒ වගේම තමයි One UI 4.1 version එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ බලන වෙලාව අනුව software update එක change වෙලා තියෙන්න පුළුවන්කම හැකියාව තියෙන version එක අනුව සහ ඒ වගේම තමයි chipset එක. chipset එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට Snapdragon 750G 5G 8 nanometer chipset එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි octa-core 2x 2.2 GHz carrier version එකෙන් සහ CPU එක ඔයාලට ඒ වගේම තමයි GPU එක විදිහට Adreno 619 version එකෙන් GPU version එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්නෝම තමයි ඉතින් ඔයාලට hardware බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් මේ ෆෝන් එකේ සාමාන්‍යයෙන් ගේම් වගේ ප්ලේ කරනවා නම් ඉතින් අපි සාමාන්‍ය PUBG වගේ ගත්තොත් ඉතින් ඔයාලට balance mode වල ultra වගේ ප්ලේ කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍ය විදිහට අනිවාර්යයෙන්ම ඔයා වීඩියෝ බලන වෙලාවනු මේ system එක වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද ගේම් update වෙන්න ඉතින් ඒ system එක වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ 120 Hz refresh rate එකක් සහිතව තමයි device එක ගන්න පුළුවන්කම තියෙන. ඉතින් smoothම ෆෝන් එක run කරන්න පුළුවන් මේ refresh rate එක හරහා. මේ ෆෝන් එකේ තියෙන internal storage එක සහ RAM එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට අමතර extra SD card එකක් ඉතින් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා 1 TB දක්වා. ඉතින් ඔයාලට 4GB RAM සහ 6GB RAM version එකෙන් තමයි device එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි 64GB internal storage එකක් සහ ඉතින් ඔයාලට 128GB storage capacity එකකින් ඉතින් මේ ෆෝන් එකේ internal storage එක බලා ගන්න පුළුවන්. මේ device එක ඔයාලට extra virtual RAM එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා ගන්න RAM එක capacity අනුව පොඩි වෙනසක් වීමක් සහිතව සහ ඉතින් ඔයාලට virtual storage එකක් ගන්න පුළුවන්කම තියෙනවා 6GB සහ 4GB විදිහට. camera setup එක. ඉතින් අපිට back side එකේ triple camera option එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රධාන කැමරාව විදිහට ඔයාලට මෙගාපික්සල් 50ක ෆ්‍රේම් රේට් එක විදිහට f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 8ක f2.2 අංශක 123ක ultra wide lens එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 macro lens එකක් බලා ගන්න පුළුවන්. තම features කීපයක් සහිතව fast light එක සාමාන්‍ය විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරොත් ඔයාලට 4K දක්වා වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙනවා. 4K 30fps සහ 180p 30fps සහ ඔයාලට 720p 480fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් ඉතින් මේ device එකේ කස්ටමයිස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට 4K දක්වා ඉතින් හොඳ ක්වොලිටි එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි selfie cam එක ගැන කතා කරොත් ඔයාලට මෙගාපික්සල් 8ක f2.2 wide lens එකක් බලා ගන්න පුළුවන්. තම features කීපයක් සහිතව සහ වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙනවා. හරි. ඉතින් මේ ෆෝන් එකේ තියෙන sensor ගැන කතා කරොත් ඉතින් ඔයාලට face ID පහසුකම ගන්න පුළුවන්කම කියාව තියෙනවා. ඒ වගේම තමයි side mount fingerprint sensor එකක් තමයි fast බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. So much joy, couldn't wait for the breath. ඉතින් accelerometer එක, gravity sensor එක, compass, virtual proximity sensor එක බලා ගන්න පුළුවන් device එකේ. Looking for Samsung Galaxy M23 5G ඉතින් මේ ෆෝන් එකේ තියෙන battery capacity එක. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel එක අලුත් කියන විසාව YouTube channel එක subscribe කරන්න. ඉතින් battery capacity එක ගැන කතා කරොත් ඔයාලට milliamp power 5000 ක battery capacity එකක් තමයි මේකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ 25 watt fast charging සමගම. ඉතින් මේ ෆෝන් එක ඔයාලට වටිනවද? ඉතින් මේ ෆෝන් එකේ price එක කොහොමද? ඉතින් මේ device එකේ price එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට mid range price එකට ගන්න පුළුවන්කම තියෙන device එකක්. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව උණු price range එක වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් price එක ගැන කතා කරොත් ඔයාලට පරණ price එක සහ අලුත් price එක වලට මම idea එකක් දෙන්නම්. ඉතින් ඔයා මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක් නම් ඉතින් පරණ price එක රුපියල් 60000කට වගේ price range එකට තමයි device එක ගන්න පුළුවන්කම තිබ්බේ. ඉතින් අලුත් price එක ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව උණු price range එක වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අලුත් price එක ගැන කතා කරොත් ඔයාලට 11,12499කට තමයි මේ device එක ගන්න පුළුවන්කම තියෙන්නේ. TRC approved එක සමගම ඉතින් ඔයා මේ වීඩියෝ බලන වෙලාව උණු price range එක වෙනස් වීමක් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඔන්නෝම තමයි ෆෝන් එකේ price එක වලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයා ගන්නවා නම් අනිවාර්යයෙන්ම business එක දැනුවත් කරන විස්තරය කියව ගත්තා නම් අනිවාර්යයෙන්ම contact number එක contact කරගෙන ෆෝන් එක පිළිබඳව වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා. කොහොමද ඔයා ෆෝන් එක මිලදී ගන්නෙ? ඔයාට online සේවා ස්ථානයක් අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් නම් හරි. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel එක අලුත් කියන නම් විසාම් YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත් මෙන්න මේ වගේ සුපිරිම ෆෝන් review video එකකින් එනවා. ඉතින් ඔක්කොම බුස්සන්නේ නැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.